හායි හායි, කොහොමද ඔයාලට? YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාගේ නිදන කාමරය බලද්දිම හිතට නිදහසක් සුවයක් එන්නේ නැද්ද? අද මේ වීඩියෝ එකේ ඔයාගේ බෙඩ්රූම් එක ලක්සරි, පීස්ෆුල් ඇන්ඩ් ඇට්‍රැක්ටිව් කරගන්න පුළුවන් අනිවාර්යෙන්ම තියාගන්න ඕන දේවල් කිහිපයක් ගැන තමයි අද වීඩියෝ එක. අංක 1, සුවඳ දෙන කැන්ඩල් එකක් හෝ ඇරෝමා ඩිෆියුසර් එකක්. රෑට ඔයාගේ තියෙන වැඩ ඉවර කරලා කාමරයට එද්දි හිත නිදහස් වෙන සුවඳක් තියෙනවා නම් ස්ට්‍රෙස් එක එක මොහොතකින් අඩු වෙනවා. ඉතින් මේකට ලැවෙන්ඩර්, වැනිලා වගේ ෆ්‍රෙග්‍රන්ස් නිදන කාමරයට පර්ෆෙක්ට්. අංක 2, හිතට සුවය දෙන වෝල් ෆ්‍රේම් එකක් හරි ක්වෝට් එකක් හරි කාමරයට ඇතුල් වෙද්දිම අපිට පොසිටිව් එනර්ජි එකක් එන dream big, relax and breathe වගේ ක්වෝට් එකක් තියෙනවා නම් ඔයාගේ මනසත් කාම් වෙනවා. ඒ වගේම අංක 3, සොෆ්ට් ලයිට් ලෑම්ප් එකක්. වයිට් ලයිට් නෙවෙයි, වෝම් යලෝ ලයිට් එකක් තියෙන ලෑම්ප් එකක්. ඒක බෙඩ්රූම් එකට දෙන වයිබ් එක හරීම කොසි. අංක 4, පොඩි ප්ලාන්ට් එකක්. නේචර් ටච් එකක් නැත්තම් බෙඩ්රූම් එක කම්ප්ලීට් නෙවෙයි. ස්නේක් ප්ලාන්ට් හෝ මනි ප්ලාන්ට් වගේ ප්ලාන්ට් එකක් කාමරයට ලයිෆ් එකක් ගේනවා. අංක 5, සිම්පල් ක්ලොක් හෝ බෙඩ්සයිඩ් ටේබල් එකක්. ටයිම් මැනේජ්මන්ට් එකටත් බියුටි එකටත් සිම්පල් ක්ලොක් එකක් හෝ නීට් බෙඩ්සයිඩ් ටේබල් එකක් තිබ්බොත් කාමරය ලුක්ස් ක්ලීන් ඇන්ඩ් ක්ලාසි. ඔයාගේ නිදන කාමරය නිකන් නිදාගන්න තැනක් නෙවෙයිනේ. ඒක ඔයා රිලැක්ස් වෙන, ඩ්‍රීම් කරන, එනර්ජි රීචාර්ජ් කරන ප්ලේස් එකක්. ඉතින් ඔයත් මේ ටිප් ට්‍රයි කරලා බලන්න. ඉතින් මේ ටිප්ස් ඔයාට වටිනව නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් එනකන් හැමෝම පරිස්සමට ඉන්න. බයි බයි.